සාදරයෙන් පිළිගන්නවා අදත් ටෙක් විත් ගේමින් පොඩ්ඩක් YouTube channel එකකින් ගෙන එන තවත් වීඩියෝ එකකට. ඉතින් ඔයාලා වීඩියෝ එක පටන් ගද්දිම දකින්න ඇති ෆෝටෝ එකක් එඩිට් කරලා තියෙනවා. ඉතින් ඒ වගේ එඩිට් කරගන්නේ කොහොමද කියලා තමයි අද වීඩියෝ එක කතා කරන්නේ. ඉතින් අපි ඉන්ට්‍රෝ එකෙන් ඇවිල්ලා ඒ ගැන කතා කරමු. ඉතින් ඔයාලව නැවතත් සාදරයෙන් පිළිගන්නවා ටෙක් විත් ගේමින් පොඩ්ඩක් YouTube channel එකකින් ගෙන එන තවත් වීඩියෝ එකකට. ඉතින් ඔයාලට මගේ channel එකෙන් බලා ගන්න පුළුවන් වෙන්නේ ටෙක් වීඩියෝ සහ එඩිටිංగ్ වීඩියෝස් මෙන්න මේ වගේ. ඉතින් ඔයාලට මේකට app එකක් ගන්න වෙනවා. ඉතින් මේ app එකේ නම තමයි Picsart කියන එක. ඉතින් Picsart කියන app එකේ link එක පහළ description එකේ දාන්න. නැත්නම් ඔයාලට පුළුවන් Play Store එකට යන්න. ඉතින් මගේ මෙතන Play Store එකේ තියෙනවා මම Play Store එකට යනවා. ගියාට පස්සේ ඔයාලට මෙතන search bar එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔය කට්ටිය search bar එකට යන්න. ගිහිල්ලා මෙතන search කරන්න Picsart කියලා. search කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ app එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔය කට්ටිය මේක install කරගන්න ඔයාලගේ phone එකට. install කරගෙන ඔයාලා මෙන්න මෙතනින් open කරගන්න. ඉතින් ඔයාලට app එකේ ඇතුළේ මේ වගේ තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලට දැන් කරන්න තියෙන්නේ මෙන්න මෙතන plus mark එක click කරන එක. click කරලා ඔයාලගේ phone එකේ තියෙන photos බලා ගන්න පුළුවන්. ඉතින් ඔය කට්ටිය දැන් කැමති photo එකක් මෙතනින් select කරගන්න. මම මෙන්න මේ විදිහට select කරගන්නවා. select කරගත්ත පස්සේ ඔයාලගේ photo එක මෙන්න මේ විදිහට මේ වගේ තැනකට වැටෙයි. ඉතින් ඔයාලට පළවෙනියටම කරන්න තියෙන්නේ මෙන්න මේකේ මෙහාට ආවට පස්සේ ඔයාලට මෙන්න මෙතන cut out කියලා එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔය කට්ටිය ඒක click කරන්න. ඉතින් ඔයාලට මෙහෙම බලා ගන්න පුළුවන්. ඉතින් ඔය කට්ටියට දැන් කරන්න තියෙන්නේ මේ outline කියන එකට යන එක. ගිහිල්ලා මෙන්න මේකේ මෙන්න මේ විදිහට ඇඳ ගන්න ඔය කට්ටිය. මෙන්න මේ විදිහට outline එකේ මෙන්න මේ විදිහට ඇඳ ගන්න. ඇඳගෙන මේ පටන් ගත්ත තැනට මේක ගිහලා තියන්න. තුනට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ load වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් load වුණාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන් ඔයාගේ photo එක select වෙනවා. ඉතින් ඔයාලට දැන් කරන්න තියෙන්නේ මෙන්න මේක මේ විදිහට zoom කරගෙන ඔයාලා මෙන්න මෙතන තියෙන eraser මෙතන tool එක භාවිතා කරලා මෙන්න මේකේ size එක අඩු කරගෙන මෙන්න මෙතන දැන් වැඩි තැන් eraser කරගන්න එක. මම මෙන්න මේ විදිහට eraser කරගන්නවා. eraser කරගෙන මෙන්න මෙතන right button එක දෙනවා. දුන්නාට පස්සේ ඔයාලට මේ වගේ තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති මේකේ background එකේම remove වෙලා තියෙනවා. ඉතින් ඔයාලට දැන් කරන්න තියෙන්නේ මේකේ මේ යට එකේ මෙහාට ආවට පස්සේ ඔයාලට මෙතන tool කියලා එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔය කට්ටිය ඒකට යන්න. ගියාට පස්සේ ඔයාලට මෙතන curves කියලා එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔය කට්ටිය ඒක click කරන්න. ඉතින් ඔයාලා දැන් මම මෙතන කරන විදිහටම කරන්න. ඉතින් ඔය කට්ටිය මේක බලාගෙන කරන්න මේක. ඉතින් ඔයාලා මෙන්න මේ විදිහට මේක තියලා මෙන්න මෙතන right button එක දෙන්න. දීලා දැන් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන effect කියලා එකක් බලා ගන්න පුළුවන් මේ පාත තියෙනවා. ඉතින් ඔය කට්ටිය ඒකට යන්න. ගියාට පස්සේ ඔයාලට මේ color කියන එක යටතේ මේකේ මෙහාට ආවට පස්සේ ඔයාලට මෙතන මෙන්න මෙතන contrast කියලා එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔය කට්ටිය ඒක click කරන්න. click කරලා ඔයාලා ආයෙත් එතන click කරන්න. click කළා මේ amount කියන එක ඔයාලා 40ට දෙන්න. 40ට හරි ආසන්න ගණනක් දෙන්න. දීලා මෙන්න මෙතන right button එක දෙන්න. දුන්නාට පස්සේ ඔයාලට දැන් කරන්න තියෙන්නේ ආයෙත් මේ effect කියන එකට යන එක. ඔයාලා මේ effect කියන එකට ගියාට පස්සේ ආයෙත් ඔයාලා මේ color කියන එක යටතේ ඔයාලට මෙන්න මේ විදිහට colors කියලා එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඒක click කරන්න. click කරලා දැන් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ උඩ බලා ගන්න පුළුවන් ඔයාලට eraser එකක් වගේ එකක්. ඉතින් ඔය කට්ටිය ඒක click කරන්න. click කරලා දැන් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන invert කියන එක දෙන එක. දීලා දැන් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන ඔයාලට පැන්සලක් වගේ icon එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔය කට්ටිය ඒක click කරන්න. click කළා මම මේකේ දෙන size එක මෙහෙම දෙන්න ඔය කට්ටියත්. ඉතින් මේකේ size එක ඔයාලා 64ක් වගේ දෙන්න. මේකේ opacity එක ඔයාලා දෙන්න 41ක් 40ට ආසන්නව දෙන්න. දීලා මේ hardness කියන එක 19ට වගේ දෙන්න. දීලා දැන් ඔයාලා කරන්න තියෙන්නේ මෙන්න මෙතන pencil එක වගේ icon එක ආයෙත් click කරන එක. click කළා මේක මෙන්න මේ විදිහට zoom කරගන්න.
zoom කරගෙන මෙන්න මේ පැත්ත ඔයාලට කැමති විදියකට මේක පාට කරගන්න. මෙන්න මේ විදියට මම මේක පාට කරගන්නවා. මෙන්න මේ විදියට පාට කරගෙන ඔයාලා මෙන්න මෙතන right button එක දෙන්න. දීලා ඔයාලා දැන් කරන්න තියෙන්නේ මෙන්න මෙතන right button එක දෙන එක. දුන්නාට පස්සේ ඔයාලට මේ වගේ ෆොටෝ එක බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට දැන් කරන්න තියෙන්නේ මෙන්න මෙතන effect කියන එකට ආයෙත් යන එක. ගිහිල්ලා ඔයාලා මේකේ මෙහාට ආවට පස්සේ ඔයාලා මේ color කියන එක යටතේ මෙන්න මෙතන contrast කියලා එකක් බලා ගන්න පුළුවන්. ඊට කට්ටිය ආයෙත් මේක click කරන්න. click කළා ඔයාලා ආයෙත් මෙතන contrast කියන උඩ සැරයක් click කරන්න. click කළාම amount කියන එක ඔයාලා 25ට වගේ දෙන්න. 25ට දීලා මෙතන ඔයාලට ඉරස එකක් වගේ බලා ගන්න පුළුවන් එකක්. ඊට කට්ටිය ඒක click කරන්න. click කරලා මේ invert කියන එක දෙන්න. දීලා ඔයාලා මෙතන pencil එකක් වගේ icon එකක් බලා ගන්න පුළුවන්. ඊට කට්ටිය ඒක click කරන්න. click කළා මේකේ ඔයාලා මම කලින් දුන්නා වගේම මෙතනත් ඒ ගානම දෙන්න. පළවෙනි size එක ඔයාලා 64ට දීලා ඔයාලා opacity එක 41කට දෙන්න. දීලා මේ hardness කියන එක මෙන්න මේ විදිහට 19ට දෙන්න. දීලා දැන් ඔයාලට කරන්න තියෙන්නේ ආයෙත් මේ pencil වගේ එක click කරන එක. click කළා මෙන්න මෙතන තියෙන ඒවා දැන් ඔයාලා මෙන්න මේ විදිහට color කරගන්න. ඔයාලා දැන් ඉස්සෙල්ලා color කරගන්නේ ඒවා නැතුව මෙන්න මේ විදිහට අපි color කරගත්තේ නැති පැත්ත මෙන්න මේ විදිහට color කරගන්න. දැන් ඔයාලා ආයෙත් මෙන්න pencil වගේ icon එක click කරන්න. click කළා මේ opacity කියන එක 50ට වගේ දෙන්න. ඒකල ඔයාලා ආයෙත් මෙන්න මෙතන pencil වගේ එක click කරන්න. click කළා ඔයාලා ආයෙත් මේක මෙන්න විදිහට color කරගන්න. ඉතින් ඔයාලා මේක හදන් ඉවර වුණාට පස්සේ මෙන්න මෙතන right button එක දෙන්න. දීලා මෙතනත් right button එක දෙන්න. ඉතින් ඔයාලා ෆොටෝ එක හදන් ඉවරයි. දැන් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේකේ යට එකේ ඔයාලට ආවට පස්සේ මෙහෙට ආවට පස්සේ ඔයාලට මෙතන draw කියලා එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔය කට්ටිය ඒක click කරන්න. click කළා ඔයාලා මෙන්න මෙතන draw කියන එක දෙන්න. draw කියන එක දීලා දැන් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන ඔයාලට මේ වගේ එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔය කට්ටිය ඒක click කරන්න. click කරලා දැන් ඔයාලට කරන්න තියෙන්නේ ඉතින් මෙන්න මේ පළවෙනියට තියෙන layer එක මෙන්න මෙහෙම ඇදන් ඇවිල්ලා මෙන්න මේ විදිහට දෙවනියට දෙන එක. දීලා දැන් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන බකට් එකක් වගේ එකක් බලා ගන්න පුළුවන්. ඔය කට්ටිය ඒක click කරන්න. click කළා මෙන්න මෙතන ඔයාලා black select කරන්න. select කළා මෙතන right button එක දෙන්න. දීලා දැන් ඔයාලා කරන්න දෙන්නේ දැන් අපි add කරගත්ත ෆොටෝ එකේ layer එක උඩ සැරයක් click කරන්න. click කළා ඔයාලට මෙතන 33ක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔය කට්ටිය එතනත් click කරන්න. click කළා ඔයාලා මේ transform කියන එකට යන්න. transform කියන එකට ගිහලා ඔයාලා මේක ඔයාලට කැමති විදිහකට මේක adjust කරගන්න පුළුවන් දැන්. දැන් මම මේක මෙන්න මේ විදිහට adjust කරගන්නවා. adjust කරගෙන මෙන්න මෙතන right button එක දෙනවා. දීලා දැන් මම කරන්නේ මෙන්න මෙතන තියෙන එක click කරන එක. click කළා මේ photo layer කියන එක උඩ සැරයක් click කරනවා. click කරාට පස්සේ ඔයාලගේ gallery එකේ තියෙන ඔය වගේ photos බලා ගන්න පුළුවන්. ඉතින් මම පහළ description එකේ මේ සාමාන්‍යලගේ photo එකක් දාලා තියෙන නැත්නම් ඔය කට්ටියට පුළුවන් කැමති photo එකක් ඔය කට්ටියට මේක download කරගෙන මේක add කරගන්න. ඉතින් මම මෙතන සාමාන්‍යලගේ photo එක මෙන්න මේ විදිහට දෙනවා. දීලා දැන් මම මෙතන right button එක දෙනවා. ඉතින් ඔයාලා right button එක දීලා මෙන්න මෙතන දැන් ඔයාලා දැන් add කරගත්ත photo layer එක උඩ සැරයක් click කරන්න. click කළා මෙතන 33 වගේ එක click කරන්න. click කළා මෙතන transform කියන එකට යන්න. ගිහිල්ලා ඔයාලා මෙන්න මේකත් ඔයාලට කැමති විදිහකට select කරගන්න. මම මෙන්න මේ විදිහට scale කරගෙන මෙන්න මෙතනට මෙයාව මෙන්න මේ විදිහට දැන් add කරගත්ත photo එක මෙන්න මේ විදිහට දෙනවා. දීලා මම මෙතන right button එක දෙනවා. මම මෙතනත් right button එක දෙනවා. දීලා දැන් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේකේ යට එකේ ඔයාලට මෙහෙට ආවට පස්සේ effect කියලා එකක් බලා ගන්න පුළුවන්. ඒ කට්ටිය ඒකට යන්න. ගියාට පස්සේ ඔයාලට මෙන්න මේකේ color කියන එක යටතේ මෙහාට ආවට පස්සේ ඔයාලට මෙතන contrast කියලා එකක් බලා ගන්න පුළුවන්. ඒක click කරන්න. click කළා ඔයාලා එතන තව එක සැරයක් click කරන්න. click කළා මේ amount කියන එක උඩරිම වැඩි කරන්න. වැඩි කළා දැන් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන තියෙන eraser එක වගේ එක click කරන එක. click කළා මේ invert කියන එක දීලා ඔයාලා මේ මෙතන pencil වගේ icon එක click කරන්න. click කළා දැන් ඔයාලා දෙවෙනියට add කරගත්ත photo එක විතරක් මෙන්න මේ විදිහට color කරගන්න. මෙන්න විදිහට color කරගෙන මෙන්න මෙතන right button එක දෙන්න.
දීලා ඔයාලා දැනුත් මෙතන right button එක දෙන්න. දීලා දැන් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ යට එකේ මෙහෙට ආවට පස්සේ ඔයාලට මෙතන draw කියලා එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔය කට්ටිය ඒක ක්ලික් කරන්න. ක්ලික් කළා මෙන්න මෙතන draw කියන එක දෙන්න. දුන්නට පස්සේ දැන් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන color කියන එකට ගිහිල්ලා ඔයාලා මෙන්න මෙතන තියෙන icon එක ක්ලික් කරන්න. ක්ලික් කළා ඔයාලා දැන් අර ඔයාලා පළවෙනිට ඇඩ් කරගත්ත ෆොටෝ එකේ දුන්නනේ color එකක්. ඉතින් ඒක ඔය කට්ටිය පික් කරගන්න. මම මෙන්න මේ විදිහට ඒ color එක පික් කරගෙන ඉතින් මම මෙන්න මෙතන brush tool එක ක්ලික් කරනවා. ක්ලික් කළා මෙන්න මෙතන පළවෙනියට තියෙන eraser එක දෙනවා. දීලා මෙන්න මෙතන එක සැරයක් ආයෙ ක්ලික් කරනවා. ක්ලික් කළා මේකේ size එක මම මෙතන 15ට දෙනවා. 15ට දීලා මෙන්න මෙතන opacity එක 50ට වගේ දෙනවා. ඉතින් ඔයාලා opacity එකයි size එකයි වැඩි කරලා මෙන්න මෙතන තියෙන එක ක්ලික් කරන්න. ක්ලික් කළා මෙන්න මෙතන hardness කියන එක ඔයාලා 35ට වගේ දීලා ඔයාලා මෙතනින් දැන් අයින් වෙන්න. අයින් වෙලා දැන් ඔයාලා මෙන්න මේ විදිහට ඇඳ ගන්න මේක. ඉතින් ඔයාලා ඇඳගත්තට පස්සේ දැන් ඔයාලා මෙන්න මෙතන තියෙන ක්ලික් කරන්න. ක්ලික් කළා ඔයාලට මෙන්න මෙතන පළවෙනියට එක ලේයර් එකක් බලාගෙන බලන්න. දැන් අපි ඇඳගත්ත ලේයර් එකේ ඉතින් ඔයාලා මෙන්න මෙතන 33 ක්ලික් කරන්න. ක්ලික් කළා මෙතන transform කියන එකට යන්න. ගිහලා මෙන්න මේක මෙන්න මේ විදිහට zoom කරගන්න. එකලා මෙන්න මේ විදිහට ඔයාලා මෙන්න මේ විදිහට select කරගන්න. මේකේ නිකන් එළිය වැටෙනවා වගේ මෙතන select කරගන්න මෙන්න මේ විදිහට. දීලා මෙන්න මෙතන right button එක දෙන්න. ඔයා right button එක දීලා මෙතනත් right button එක දෙන්න. ඉතින් ඔයාලා මම කිව්ව විදිහට හදාගත්තා නම් දැන් ඔයාලා කරන්න තියෙන්නේ මෙන්න මේ tool කියන එකට යන්න. ගිහලා මේ edges කියන එකට ඔයාලා දැන් යන්න ඕනේ. ගිහිල්ලා දැන් මම මෙතන adjust කරන විදිහටම ඔයාලත් මේකේ adjust කරගන්න. ඉතින් මම මේ පළවෙනියට තියෙන එකේ මෙන්න මේ විදිහට ඍණ 35ක් වගේ දෙනවා. 35ක් හරි 35ට ආසන්න හරි දෙනවා. දීලා මෙන්න මෙතන contrast කියන එකට යනවා. ගිහිල්ලා මේකේ මම කරන්නේ මෙන්න මේ විදිහට 50ට වගේ දෙනවා. 50ට හරි ආසන්නව හරි ඔයාලා මෙතන දෙන්න. දීලා මම මේ තුන්වෙනි එකට යනවා. තුන්වෙනියට ගිහිල්ලා ඉතින් තුන්වෙනි එකේ මොනවත් කරන්න එපා. ඔයාලා දැන් මේ saturation කියන එකට යන්න. ගිහලා ඔයාලා මේකේ full වැඩි කරන්න. වැඩි කළා මේ ඔයාලා ඊළඟ එකට යන්න. ඊට පස්සේ ඔයාලට මෙතන ඉනුත් color එක වෙනස් කරගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති. ඊට මම තිබ්බ color එකම දෙනවා. දීලා මේ highlight කියන එකට යන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේකත් මෙන්න මේ විදිහට full වැඩි කරන්න. ඉතින් full වැඩි කළා ඔයාලා මෙතන right button එක දෙන්න. දීලා දැන් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන effect කියන එකට යන එක. ඊට පස්සේ ඔයාලට මේ color කියන එක යටතේ තියෙනවා ඔයාලට contrast කියලා එකක්. ඉතින් ඔය කට්ටිය ඒක ක්ලික් කරන්න. ක්ලික් කළා ඔයාලා ආයෙත් ඒ contrast කියන උඩ සැරයක් ක්ලික් කරන්න. ක්ලික් කළා මේක 20ට වගේ දෙන්න. දීලා මෙතන ඔයාලට eraser එකක් වගේ බලා ගන්න පුළුවන්. ඉතින් එකක් ඒක ක්ලික් කරන්න. ක්ලික් කළා ඔයාලා මෙන්න මෙතන invert කියන එක දෙන්න. දීලා මෙතන ඔයාලට pencil එක වගේ icon එකක් බලා ගන්න පුළුවන්. ඒක ක්ලික් කරන්න. ක්ලික් කළා ඔයාලා මෙතන size එක මෙතන පළවෙනි එකේ size එක 60ක් දෙන්න. දීලා මේ opacity කියන එක ඔයාලා මෙන්න මේ විදිහට 40ක් වගේ දෙන්න. දීලා මේ hardness කියන එක ඔයාලා 18ක් වගේ දෙන්න. දීලා මෙතන pencil වගේ icon එක ආයෙත් ක්ලික් කරන්න. ක්ලික් කළා දැන් මේ එළිය වැටලා තියෙන තැන් මෙන්න මේ විදිහට පාට කරගන්න. ඉතින් ඔයාලා දැන් කරන්න තියෙන්නේ හදාගෙන ඉවර නම් මෙන්න මෙතන right button එක දෙන එක. දීලා මෙන්න මෙතනත් right button එක දෙන එක. ඉතින් අපි ෆොටෝ එක හදාගෙන ඉවරයි. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ වගේ ෆොටෝ එකක් Picsart app එක භාවිත කරලා හදාගන්න. ඉතින් ඔයාලට දැන් කරන්න තියෙන්නේ මෙන්න මෙතන තියෙන මෙතන ඊතලේ වගේ එකක් ක්ලික් කරන්න. ඔයාලා මෙන්න මෙතන ඔයාලට මේ වගේ බලා ගන්න පුළුවන්. ඉතින් ඔය කට්ටිය මේ gallery කියන එකට දීලා ඔයාලා මෙතන done කියන එක දෙන්න. දුන්නට පස්සේ ඔයාලගේ gallery එකට මේක save වෙනවා. ඉතින් යාළුවනේ වීඩියෝ එක කොහමද? හොඳයි කියලා හිතෙනවා නම් like කරන්න, ඒ වගේම share කරන්න. වීඩියෝ එකේ වැරද්දක් තිබුණොත් පහළ අනිවාර්යයෙන්ම comment කරන්න. මම මේ Picsart app එකෙන් තව tutorial අරන් එනවා. ඔය කට්ටිය ඒවත් බලන්න. ඔයාලා මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. subscribe කරලා පස්සේ ආ පැත්තේ notification එක බලා ගන්න පුළුවන්. ඉතින් ඒක all දාගෙන තියාගන්න. එහෙනම් යාළුවනේ මේ වගේ තවත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලට සුබ දවසක්.